සත්‍ය ජේසු පිහිටයි. ස්වාමින් වහන්සේ තුල තවත් වැඩසටහනක් තුලින් අපි ඔබ වෙත සමීප වෙනවා. අද දවසේ අපි බලන්න යන මාතෘකාව තමයි පාපය යනු කුමක්ද? අද මිනිස්සු ප්‍රකාශ කරනු ලබනවා අපි පව්කමාව ලැබුවා. අපි පාපයෙන් නිදහස් වුණු සෙනග. මේ ආකාරයෙන් මිනිස්සු ප්‍රකාශ කළාට සැබවින්ම මිනිසයා පාපය කියන දේ හඳුනාගෙන තිබෙනවාද? පාපය කියන්නේ මොකක්ද? අද නිදහස් වුණයි කියන පාපය තුලින් තමයි ඇත්තටම නිදහස් වෙලාද? ඒ නිසා මේ වැඩසටහන කොටස් දෙකකට අපි ගෙනින්න යනවා. මෙහි පළමු කොටස තමයි පාපය යනු කුමක්ද කියලා අපි හඳුනා ගන්න යනවා. ඒ වාගේම දෙවෙනි කොටසෙන් ඒ පාපයෙන් අපි ගැලවීම ලබලා තිබෙනවාද? ගැලවීම ලබන්නේ කෙසේද කියන ආකාරය අපි බලන්න යනවා. ඒ නිසා පළමු අදියර පාපය යනු කුමක්ද කියලා අපි ස්වාමින් වහන්සේ තුල විමසා බලන්න යනවා. ඒ නිසා මිනිස්සු කියන අන්දමට ඇත්තටම පාපයෙන් අපි ගැලවිලාද? මෙහෙම ප්‍රකාශ කරන්න අපි පාපය හඳුනාගෙන තිබෙනවාද? ඒ නිසා අද දවසේ අපි බලන්න යනවා පාපය කියන්නේ කුමක්ද කියන කාරණය දේව වචනය තුලින් අපි විමසා බලන්න යනවා. ඒ නිසා අපි දැනගත යුතු කාරණය තමයි පාපයක් කියන්නේ මොකක්ද? අපි කියනවා මිනිමැරීම පාපයක්. එහෙනම් ඒක පාපයක් වෙන්නේ දේව වචනය තුලින් කොහොමද? මේ ආකාර පාප ගණනාවක් මේ සමාජය තුල තිබෙනවා. ඒවා පාපයන් ලෙස වෙන් කරන්නේ කොහොමද? පාපයන් කියලා හඳුනාගන්නේ කොහොමද? අපි ස්වාමින් වහන්සේගේ වචනය තුලින් බලන්න යනවා. පාපය කියන්නේ කුමක්ද? උන්වහන්සේගේ වචනේ පළවෙනි යොහාන් පොතේ 3 වෙනි පරිච්ඡේදයේ 4 වෙනි පදයේ දෙස අප මොහොතකට බලන්ට යනවා. උන්වහන්සේගේ වචනේ පළවෙනි යොහාන් සුභාරංචියේ 3 වෙනි පරිච්ඡේදයේ 4 පාපය කියන්නේ කුමක්ද කියන එක උන්වහන්සේ පැහැදිලිව සඳහන් කර තිබෙනවා. පව් කරන සෑම දිනම නොපනත්කම්ද කරති. පාපය නම් නොපනත්කමය. පාපය කියලා කියන්නේ නොපනත්කමයි. නොපනත්කම කියලා කියන්නේ පනත් රකින්නේ නැතිකම. එහෙනම් උන්වහන්සේගේ වචනේ තුල පැහැදිලිව අපි දකිනවා පනත් රකින්නේ නැතිකම පාපයව තිබෙනවා. එහෙනම් අපි හඳුනාගත යුතුයි මේ පනත් කියන්නේ කුමක්ද? උන්වහන්සේගේ වචනේ පැහැදිලිව කියනවා පාපය කියන්නේ පනත් රක්ෂා නොකිරීම. එහෙනම් පනත් රක්ෂා කරන්නේ නැතිකම පාපය නම් පනත් මොනවද කියන දේ අපි ස්වාමින් වහන්සේගේ වචනේ තුලින් බැලිය යුතු වෙනවා. ඒ නිසා අපි අද දවසේ මේ මාතෘකාව ඊට ගැඹුරින් අධ්‍යයනය කරන්න යනවා. ස්වාමින් වහන්සේගේ වචනේ තුල මේ පාපයේ ආරම්භය කොතනද? මිනිසියෙකුට මේ පාපයක් කියලා ඇතිවන්නේ කොතන සිටද? අපි දකිනවා ආදම් සහ ඒව උන්වහන්සේ දුන්නා වූ පළවෙනි පනත කඩකිරීමක් කරනවා. ඒ දන්නුවේනදී උන්වහන්සේ කියන මේ සීලු ගස් වලින් නුඹලාට කන්න පුළුවන්. නමුත් මේ යහපත සහ නපුර දැනගැනීමේ ගසෙන් නුඹ කන දවසේ ඒ කාන්තේන්ම නුඹලා නැසෙනවා. ඒ නිසා උන්වහන්සේගේ ඒ පනත උන්වහන්සේ එපා කියපු දේ කිරීම පාපයක් කොට තිබෙනවා. එහෙනම් උන්වහන්සේ එපා කියපු දේ ආදම් සහ ඒව කරනවා. එතන පාපයක් තිබෙනවා. උන්වහන්සේ එපා කියනු දේ කරනු ලැබුවා. නමුත් උන්වහන්සේගේ වචනේ අපි පැහැදිලිව බලමු. පාපයක් ලෙස ගණන් ගනු ලබන්නේ කොතන ඉඳලද? උන්වහන්සේගේ වචනේ රෝම පොතේ 5 වෙනි පරිච්ඡේදයේ 13 වෙනි පදයේ දෙස අපි මොහොතක් බලමු. රෝම පොතේ 5 වෙනි පරිච්ඡේදයේ 13 වෙනි පදයේ මෙලෙස සඳහන් වෙනවා. මග්නිසාද වේවස්ථාව දෙන තෙක් පාපය ලෝකෙහි තිබුණේය. නමුත් වේවස්ථාව නැති කලෙහි පාපය ගණන් ගනු නොලැබේ. එසේ වී නමුත් ආදම් පටන් මෝසෙස් දක්වා ආදම්ගේ වර්ධ කිරීමේ ආකාරයෙන් පව් නොකළ වුන් කෙරෙහි පවා මරණය රජකම් කළේය. උන්වහන්සේගේ වචනේ පැහැදිලිව කියනවා ඒ 13 වෙනි පරිච්ඡේදයේ මක්නිසාද වේවස්ථාව දෙනතෙක් පාපය ලෝකෙහි තිබුණේය. නමුත් වේවස්ථාව නැති කලෙහි පාපය ගණන් ගනු නොලැබේ. එහෙනම් උන්වහන්සේගේ වචනේ කියනවා පැහැදිලිව වේවස්ථාව දෙනතෙක්ම පාපය ලෝකෙහි තිබුණා. ඒ ආදම් තුලින් ඇතුණා වූ පාපය වේවස්ථාව දෙනතෙක්ම
පාපය ලෝකෙහි තිබුණා. 14 වන පදයේ පැහැදිලිව සඳහන් වෙනවා එසේ වී නමුත් ආදම් පටන් මෝසෙස් දක්වා ආදම්ගේ වර්ධ කිරීමේ ආකාරයෙන් පව් නොකළ උන් කෙරෙහි පවා මරණය රජකම් කළේය. ආදම්ගේ වර්ධ කිරීමේ ආකාරයෙන් එහෙනම් ආදම් කළා වූ පාපේ නිසා ආදම් පටන් මෝසෙස් දක්වාම මෝසෙස් වේවස්ථාව දෙන තෙක්ම මේ ලෝකේ පාපේ තිබුණා. නමුත් පාපේ පාපයක් හැටියට ගණන් ගනු ලැබුවේ වේවස්ථාව උන්වහන්සේ දීමත් සමගයි. එහෙනම් උන්වහන්සේ දසපනත දීමත් සමග පාපය මිනිස්යාට ගණන් ගනු ලබනවා. අපි උන්වහන්සේගේ වචනයෙන් බලන්න යනවා මේ වේවස්ථාව කියන්නේ මොකක්ද? මේ වේවස්ථාව තුලින් සිදුවෙන්නේ කුමක්ද කියන කාරණය උන්වහන්සේගේ වචනේ අපි බලන්න යනවා රෝම පොතේ 3 වෙනි පරිච්ඡේදයේම 20 වෙනි පදයේ. කුමක් හේින්ද වේවස්ථාවේ ක්‍රියාවලින් කිසිම මිනිසෙක් දෙවියන් වහන්සේ ඉදිරියේ ධර්මිෂ්ඨ කරනු නොලබන්නේය. මක් නිසාද වේවස්ථාව කරනු කොටගෙන පාපය දැන ගැනීම වේ. එහෙනම් උන්වහන්සේගේ වචනේ පැහැදිලිව කියනවා වේවස්ථාව තිබෙන්නේ මිනිසෙකු ධර්මිෂ්ඨ කරනු ලබන පිණිස නෙවෙයි. මිනිසෙකු ගලවන්න නෙවෙයි වේවස්ථාව තියෙන්නේ පාපය දැන ගැනීම සඳහා උන්වහන්සේ වස්තාව දෙනු ලැබුවේ. රෝම පොතේ 3 වෙනි පරිච්ඡේදයේ 20 වෙනි පදයේ පැහැදිලිව සඳහන් කරනවා උන්වහන්සේ වේවස්ථාව දුන්නේ මිනිසියෙකුට ගැලවීම පිණිසවත් ධර්මිෂ්ඨ කරනු ලබන පිණිසවත් නෙවෙයි. පාපය කියලා කියන්නේ මොකක්ද කියලා හඟවන පිණිස මිනිස්යාට දැනුම් දෙන පිණිස උන්වහන්සේ වේවස්ථාව දෙනු ලැබුවා. එහෙනම් එතෙන් පටන් මිනිස්යා පාපය කියන්නේ කුමක්ද කියලා දන්නවා. මේ දේ කරොත් පාපය, මේ දේ කරොත් පාපය කියලා මිනිස්යා දැනගන්න පිණිස උන්වහන්සේ වේවස්ථාව දෙනු ලැබුවා. එහෙනම් වේවස්ථාවෙන් උන්වහන්සේ අපට දෙනු ලබනවා දසපනත මෝසෙස් තුනේ. මේ දසපනතට විරුද්ධව මිනිස්යා ක්‍රියා කරන සෑම මොහොතකම ඒ නොපනත්කම් කිරීම, පනත් ආරක්ෂා නොකිරීම, පනත් කැඩීම පාපයක් කොට මිනිස්යාට තිබෙනවා. එහෙනම් අපි උන්වහන්සේගේ වචනේ බලමු. නික්මයාම පොතේ 20 වෙනි පරිච්ඡේදයේ 3 වෙනි පදයේ සිට උන්වහන්සේ දිනු ලැබූ මේ පනත් මොනවද කියන කාරණය. නික්මයාම පොතේ 20 වෙනි පරිච්ඡේදයේ 3 වෙනි පදයේ සිට අපි බලන්න යනවා උන්වහන්සේ දුන්නව පනත් මොනවද කියලා. උන්වහන්සේ පළමු ආඥාව, පළමු පනත උන්වහන්සේ මෝසෙස් තුලින් මිනිස්යාට මෙලෙස දෙනවා. මායරන් දෙවිවරු තට ඇතුව නොසිටව. එහෙනම් උන්වහන්සේ හැර අන් දෙවි කෙනෙකු තමා නැමදීම, තමාට තබා ගැනීම පාපයක් කොට උන්වහන්සේ ප්‍රකාශ කරනු ලබනවා. එහෙනම් උන්වහන්සේ මිනිස්යාගේ මෙවුන්කාරුවානෝ, උන්වහන්සේ මිනිස්යාව නිර්මාණය කර තැනන් වහන්සේ, මිනිස්යාගේ ගෞරවය ලබන්නට වටින එකම තැනන් වහන්සේ උන්වහන්සේව සිටිනවා. එහෙනම් උන්වහන්සේ කියනවා උන්වහන්සේ හැර අන් දෙවිවරු ඇතුව සිටීම මිනිස්යාට පාපයක් කියලා. ඒ වගේම දෙවිනි පනත උන්වහන්සේ දෙනු ලබනවා. කැපූ රූපයක් හෝ උඩ අහසෙහිවත් පාත පොළොවේහිවත් පොළොවෙන් යට ජලයෙහිවත් තිබෙන කිසිම දෙයක සමානත්වයක් හෝ තට සාදා නොගනුව ඊට නමස්කාර නොකරව සේවය නොකරව මක් නිසාද තාගේ දිව් ස්වාමින් වහන්සේ වන මම අන්නේ භක්තිකින් නොවිසන්නා වූ මට වෛර වෙන්නන්ගේ 3 වෙනි 4 වෙනි පරම්පරාව කෙරෙහි පියවරුන්ගේ අධර්මිෂ්ඨකම ගැන දරුවන්ට ප්‍රතිඵල දෙන්නා වූ මට ප්‍රේම කරමින් මාගේ ආඥා පවත්වන්නා වුන්ගෙන් පැවත එන දහස් ගණන් පරම්පරා දක්වා දයාව පෙන්වන්නා වූ දෙවි කෙනෙක් කියන උන්වහන්සේ පැහැදිලිව කියනවා. උන්වහන්සේගේ සමානත්වයෙන් ඒ වාගේම ඉහත අහසෙහිවත් පාත පොළොවේහිවත් කිසිම දෙයක සමානත්වයකට රූපයක් සාදා ගන්න එපා. ඒවට සේවය කරන්න එපා. ඒවට নমස්කාර කරන්න එපා. මන්ද උන්වහන්සේ පළමුණු පනතේ දුන්නා උන්වහන්සේ හැර අන් දෙවි කෙනෙකු নমස්කාර කරන්න එපා කියලා. එහෙනම් ඒ එලෙස වෙනත් දෙවිවරුන්ව සාදාගෙන নমස්කාර කිරීම පාපයක් කොට උන්වහන්සේ අපට දෙවන පනත හැටියට දෙනු ලැබුවා. ඊළඟට 3 වෙනි පනත තාගේ දෙවි ස්වාමින් වහන්සේගේ නාමය නිකුරුණේ වේවහාර නොකරව. උන්වහන්සේ කියනවා 3 වෙනි පනත හැටියට උන්වහන්සේගේ නාමය නිකුරුණේ වේවහාර කරන්න එපා. උන්වහන්සේගේ ඒ ශුද්ධ වූ නාමය අපි අයුතු ලෙස අපගේ වාසිය තකා උන්වහන්සේගේ නාමය ඔහේ නිකරුණේ ව්‍යවහාර කිරීම පාපයක් කියලා උන්වහන්සේගේ වචනේ සඳහන් වෙනවා. ඒ නිසා උන්වහන්සේගේ නාමයට ගෞරවය ලැබෙන පිණිස
පාවිච්චි කිරීම මනුෂ්‍යයාට යුතුව තිබෙනවා. ඒ නොකිරීම පාපයක් කියලා උන්වහන්සේගේ වචනේ සඳහන් වෙනවා. ඊළඟට හතරවෙනි පනත හැටියට සබත් දවස සුද්ධ කොට පවත්වන්නට සිහි කරගනුව උන්වහන්සේගේ වචනේ කියනවා සබත් දවස සුද්ධ කොට පැවැත්විය යුතුයි. ඒ සබත් දවස සුද්ධ කොට නොපැවැත්වීම පාපයක් කොට උන්වහන්සේ ගණන් ගනු ලබනවා. එහෙනම් උන්වහන්සේගේ 54ක් අපි බැලුවා. ඊළඟට පස්වෙනි පනත හැටියට උන්වහන්සේ දෙනු ලබනවා. මවටත් පියාටත් ගෞරව කරව. තමාගේ මවට පියාට ගෞරව කිරීම උන්වහන්සේ පනතක් හැටියට දෙනු ලැබුවා. මවට පියාට ගෞරව නොකිරීම උන්වහන්සේගේ පනත කැඩීමක්. නොපනත්කම් කිරීමක්. ඒ පාපයක් වෙ තිබෙනවා. පහුගිය කාලේ අපි මාධ්‍ය වලින් පවා දැක්කා තමාගේ දෙමව්පියන්ව බලු කූඩවල පවා මිනිස්සු දමන යුගයක්. ඒ වාගේම තමාගේ දෙමව්පියන්ව මහා මාර්ගවල අතහැරලා යන යුගයක්. මෙවැනි දේවල් කිරීම දෙමව්පියන්ට ගෞරව කිරීමක්. දෙමව්පියන් නොසලකීමක්. උන්වහන්සේ කියනවා මවටත් පියාටත් ගෞරව කරව. එය පනතක් කොට උන්වහන්සේ දෙනු ලැබුවා. ඊළඟ පනත මිනී නොමරව. මිනී මැරීම පාපයක් කියලා උන්වහන්සේ පනතක් කොට අපිට දී තිබෙනවා. එහෙනම් මිනී මැරීම පාපයක් කොට ගණන් කරලා ලබනවා. කාම මිත්‍යාචාරය නොකරව. කාම මිත්‍යාචාර කිරීම පාපයක් කොට උන්වහන්සේ ප්‍රකාශ කරනු ලබනවා. ඊළඟට සොරකම් නොකරව. සොරකම් කිරීම පාපයක් උන්වහන්සේ ප්‍රකාශ කරනු ලබනවා. ඊළඟට 9 වෙනි පනත හැටියට තාගේ අසල්වාසියට විරුද්ධව බොරු සාක්ෂි නොකියව. Tamanගේ අසල්වාසියව පාවා දෙමින් බොරු දේවල් කීම පාපයක් කියලා උන්වහන්සේගේ වචනේ සඳහන් වෙනවා. අවසාන පනත හැටියට උන්වහන්සේ දෙනු ලබනවා. තාගේ අසල්වාසියාගේ ගෙට ආශා නොවව. තාගේ අසල්වාසියාගේ භාර්යාවටවත්, ඔහුගේ වැඩකරුවාටවත්, ඔහුගේ වැඩකාරියටවත්, ඔහුගේ ගවයාටවත්, ඔවුන්ගේ කොටලුවාටවත්, තාගේ අසල්වාසියාගේ කිසිම දෙයකටවත් ආශා නොවවයි කීසේක. උන්වහන්සේ කියනවා තාගේ අසල්වාසියාගේ කිසිම දෙයකට ආශා කරන්න එපා. ඒක පාපයක්. ඒක තමා සතු කරගන්න සිතන්න එපා. ඒක පාපයක් කියලා උන්වහන්සේගේ වචනේ පැහැදිලිව කියනවා. ඒ නිසා උන්වහන්සේගේ වචනේ අපි පැහැදිලිව දකිනවා. උන්වහන්සේ එපා කියන කාරණා කිරීම, උන්වහන්සේගේ පනත් කැඩීම පාපය හැටියට ගණන් ලබනවා. අපි උන්වහන්සේගේ වචනේ දැක්කා. රෝම පොතේ උන්වහන්සේ ප්‍රකාශ කරා පාපය ආරම්භ වන්නේ වේවස්ථාව ආරම්භ වීමත් සමගයි. ඒ වාගේම උන්වහන්සේ වේවස්ථාව දෙනු ලැබුවේ පාපය මනුෂ්‍යයා දැනගනු ලබන පිණිසයි. පාපය කියන්නේ මොකක්ද කියලා මනුෂ්‍යයා දැනගනු ලබන පිණිස වේවස්ථාව දෙනු ලැබුවා. අපි රෝම පොතෙන් මේ කාරණා දුටුවා. ඒ වගේම අපි උන්වහන්සේ තුල දැක්කා ඒ වේවස්ථාව කියන්නේ මොකක්ද? වේවස්ථාවේ සඳහන් පනත් මොනවාද කියන කාරණේ දෙස අපි පැහැදිලිව බැලුවා. එතකොට උන්වහන්සේ කියනවා දැන් මේ දසවන පනත හැටියට තාගේ අසල්වාසියාගේ කිසිම දෙයකට ආශා කරන්න එපයි කියලා. එතකොට ආශාව ඇති වෙන්නේ කොහේද? සිත තුල. තමාගේ සිතින් කරන පාපය දෙවියන් වහන්සේ දකින්න දෙවියන් වහන්සේ. අපි උන්වහන්සේගේ වචනේ කොටසකට මොහොතකට යමු. උන්වහන්සේ සිත විමසන දෙවියන් වහන්සේ. උන්වහන්සේගේ වචනේ අපි බලන්ට යනවා. පළවෙනි සාමුවෙල් පොතේ 16 වෙනි පරිච්ඡේදයේ උන්වහන්සේ කියනවා උන්වහන්සේ සිත බලන දෙවියන් වහන්සේ. එතකොට තාගේ අසල්වාසියාගේ කිසිම දෙයකට ආශා නොවයි කියද්දී ඒ සිත තුල ඇති වෙන ආශාව, ඒ සිත උන්වහන්සේ දකින්න දෙවියන් වහන්සේ. අපි දේව වචනේ තුලින් බලමු. පළවෙනි සාමුවෙල් පොතේ 16 වෙනි පරිච්ඡේදයේ 6 වෙනි පදයේ සිට ඔවුන් ආකල ඔහු එලියාබ් දෙස බලා සැබෑවටම ස්වාමින් වහන්සේගේ අභිෂේක ලත් තැනැත්තා උන්වහන්සේ ඉදිරියේ සිටීයයි කියා ගත්තේය. මේ කතාවේ පසුබිම මිනිස්සු සාමුවෙල්ව එපයි කියලා තමාට රජෙක් ඉල්ලනු ලබනවා. මිනිස්යන්ගේ ඉල්ලීම හැටියට සාවුල්ව ඊශ්‍රායෙල්හි රජ හැටියට පත් කරනු ලබනවා. ඊශ්‍රායෙල් සෙනගට රජෙක් හැටියට. නමුත් ඒ සාවුල්ගේ අධර්මිෂ්ඨ පාලනයත් සමගම ඒ සාවුල්ව දෙවියන් වහන්සේ පා කරනු ලබනවා. ඉන්පස්සේ දෙවියන් වහන්සේ සාමුවෙල්ට කියනවා නුඹ ගිහිල්ලා දාවිත් ආලේප කරන්නයි කියලා. උන්වහන්සේ කියනවා මේ සාමුවෙල්ට නුඹ ගිහිල්ලා යෙස්සේගේ පුත්‍රයාව රජෙකුට ආලේප කරන්නයි කියලා. ඒ යෙස්සේට පුත්‍රයන් කිහිප දෙනෙකු සිටියා. උන්වහන්සේ මේ සාමුවෙල්ට කිව් ආකාරයට සාමුවෙල් එනවා යෙස්සේගේ ගෙදරට. ඇවිල්ලා යෙස්සේට කියනවා දෙවියන් වහන්සේ නුඹේ
පවුලෙන් රජුගේ තෝරන්ට යන ඔබේ දරුවන් මා ඉදිරියට කැඳවන්න. මෙලෙස ඔහුගේ දරුවන්ව කැඳවනවා. ඔහු නමුත් දාවිත්ව කැඳවන්නේ නැහැ. මන්ද දාවිත් කුඩා දරුවෙක්ව සිටියා. ඔහු බැටළුවන් බලාගන්නෙක්ව සිටියා. යෙස්සේ කවදාවත් හිතුවේ නැහැ මේ කුඩා දාවිත්ව දෙවියන් වහන්සේ තෝරන්න ඇති කියලා. ඔහුගේ වැඩිමහල් පුත්‍රයන්ව ඉදිරියට ගෙනෙනවා. එවිට සාමුවෙල් මේ යෙස්සේගේ වැඩිමහල් පුත්‍ර වූ එලියාබ් දෙස බලලා ඔහුගේ උත්සාහ මහත ඔහුගේ පෙනීම දෙස බලලා සාමුවෙල් සිත තුළින් සිතනවා මොහු තමයි දෙවියන් වහන්සේ ආලේප කරන්නට යන තැනැත්තා. මොහු ඊටමත් අලංකාර දේහයකින් යුක්තව උසකින් යුක්තව හැඩි දැඩි පෞරුෂයක් ඇතිව සිටිනා වූ පුරුෂයෙක්. ඒ නිසා දෙවියන් වහන්සේ මොහුව තමයි තෝරන්නට යන්නේ කියලා සිතනවා සමගම උන්වහන්සේ කතා කරනවා. නමුත් ස්වාමින් වහන්සේ සාමුවෙල්ට කතා කොට ඔහුගේ පෙනීම දෙසවත් ශාරීරික උස දෙසවත් නොබලන්න. මක් නිසාද මම ඔහු එපා කළෙමි. ස්වාමින් වහන්සේ මනුෂ්‍යයා බලාක්නාක් මෙන් නොබලනසේක. මනුෂ්‍යත මේ පිටාතට පෙනීම බලන්නේය. නමුත් ස්වාමින් වහන්සේ සිත බලනසේකයි කීසේක. උන්වහන්සේ කියනවා මේ මනුෂ්‍යයාගේ උස මහත දෙස බලන්න එපා. මම ඔහු එපා කරලා තිබෙනවා. මනුෂ්‍යයා පිටාතට පෙනීම බලනවා. නමුත් මම මනුෂ්‍යයාගේ සිත බලනවයි කියලා උන්වහන්සේ කියනවා. ඒ නිසා උන්වහන්සේ සිත බලලා දාවිද්ගේ අරමුණු දෙස දැක්කා වූ දෙවියන් වහන්සේ දාවිත් පාලේප කරන්නට සාමුවෙල්ට ඒ පහත පද ඔබ කියවන්න සාමුවෙල්ට උන්වහන්සේ කියනවා දාවිත් පාලේප කරන්නයි කියලා. ඒ නිසා උන්වහන්සේගේ වචනේ අපි පැහැදිලිව දැක්කා උන්වහන්සේ සිත විමසන දෙවියන් වහන්සේ. ඒ නිසා ඒ අසල් වාසියාගේ කිසි දෙයකට ආශා නොවයි කියලා උන්වහන්සේ පණතක් හැටියට දෙද්දි ඔබ මා සිතින් පවා කරන පාපය උන්වහන්සේ දකිනවා. ඒ උන්වහන්සේගේ වචන අපි පැහැදිලිව දැක්කා. ඒ වාගේම උන්වහන්සේ තවත් තැනක සඳහන් කරනවා. සුදු මතේ සුභාරංචියේ 5 වෙනි පරිච්ඡේදයේ 28 වන පදයේ සඳහන් වෙනවා. ස්ත්‍රියෙකු දෙස රාගෙන් බලන තැනැත්තේ එවලේම සිතින් ඇය සමග කාමීත්‍යාචාරය කරේ කියලා උන්වහන්සේගේ වචනේ කියනවා. ඒ නිසා සිතින් සිතන සිටිවිල්ල පවා උන්වහන්සේ දකින දෙවියන් වහන්සේ ඒ පාපයක් කොට තිබෙනවා. ඒ වාගේම යේසුස් වහන්සේ මේ පොළොවට පැමිණියත් සමගම උන්වහන්සේ වේවස්ථාව සම්පූර්ණ කිරීමක් කරනු ලබනවා. උන්වහන්සේ කියනවා මම ආවේ වේවස්ථාව අවලංගු කරන්න නෙවෙයි, ඒ සම්පූර්ණ කරන්න. ඒ නිසා යේසුස් වහන්සේ මේ දස පනත 52කට කෙටි කරලා උන්වහන්සේ දෙනු ලබනවා. නමුත් ඒ 52ත් සමග මේ දස පනත අවලංගු වෙන්නේ නැහැ. ඒ 52 තුල මේ දස පනතම අඩංගු වෙලා තිබෙනවා. අපි උන්වහන්සේගේ වචනේ බලමු. සුදු මතේ සුභාරංචියේ 22 වෙනි පරිච්ඡේදයේ 36 වෙනි පදයේ සිට මේ ස්ථානයේ අපි පැහැදිලිව දකිනවා එරිසිවරු උන්වහන්සේව වරදට හසු කරන්න උන්වහන්සේව පරීක්ෂා කරමින් උන්වහන්සේව ප්‍රශ්න කරනවා. 36 වෙනි පදේ ආචාරිනී වේවස්ථාවේ ඊතා උතුම් ආඥාව කොයි එකදයි ඇසුවේය. උන්වහන්සේ ඔහුට කතා කොට තාගේ මුළු හෘදයෙන්ද තාගේ මුළු ආත්මයෙන්ද තාගේ මුළු බුද්ධියෙන්ද තාගේ දෙව් ස්වාමින් වහන්සේට ප්‍රේම කරව. මේක උතුම් වූ පළවෙනි ආඥාවය. මෙය හා සමාන දෙවෙනි එකක් තිබේ. එනම් තටමෙන් තගේ අසල්වාසියටත් ප්‍රේම කරව යනුයි. මේ ආඥා දෙක පිට මුළු වේවස්ථාවත් අනාගත වාක්‍යයත් පිහිටා තිබේයයි කීසේක. උන්වහන්සේ කියනවා තාගේ මුළු බුද්ධියෙන්, තාගේ මුළු හෘදයෙන්, තාගේ මුළු ආත්මයෙන් තාගේ දෙව් ස්වාමින් වහන්සේට ප්‍රේම කරන්න. උන්වහන්සේ දෙවෙනි ආඥාව හැටියට දෙනවා. තටමෙන් තගේ අසල්වාසියටත් ප්‍රේම කරන්න. එහෙනම් පැහැදිලි උන්වහන්සේත් සමග 40 වෙනි පදයේ කියනවා මේ ආඥා දෙක පිට මුළු වේවස්ථාවත් අනාගත වාක්‍යයත් පිහිටා තිබෙනවයි කියලා. උන්වහන්සේ දුන්නව මේ ආඥා දෙක තුල අපි බලමු දසපනත කොහොමද රැඳෙන්නේ කියලා. අපි නික්මයාම් පොතට නැවත ගමන් කරමු. මේ පදයේ මෙලෙස තිබියදී උන්වහන්සේගේ පළවෙනි ආඥාව යේසුස් වහන්සේ දීපු ඒ 52කින් තාගේ දෙව් ස්වාමින් වහන්සේට තාගේ මුළු හෘදයෙන්, තාගේ මුළු ආත්මෙන්, තාගේ මුළු බුද්ධියෙන් උන්වහන්සේට ප්‍රේම කරන්නයි කියලා උන්වහන්සේ කියනවා. එහෙනම් පළවෙනි ආඥාව හැටියට දසපනතේ දෙනු ලබනවා. උන්වහන්සේගේ වචනේ මා ඇර අන් දෙවිවරු තට ඇතුව නොසිටව. එහෙනම් උන්වහන්සේට මුළු ආත්මෙන් අපි ප්‍රේම කරනවා නම්, මුළු හෘදයෙන් උන්වහන්සේට ප්‍රේම කරනවා නම්, මුළු බුද්ධියෙන් උන්වහන්සේට ප්‍රේම කරනවා නම් උන්වහන්සේ හැර වෙන දෙවි කෙනෙක් අපි අදහන්නේ නැහැ. වෙන දෙවි කෙනෙකු තබා ගන්නේ නැහැ. එහෙනම් උන්වහන්සේ
ඒ යේසුස් වහන්සේ දීපු පළවෙනි ආඥාව තුල මේ පළවෙනි දසපනතේ පළවෙනි ආඥාව අඩංගුයි. ඒ වගේම උන්වහන්සේ දුන්නු පළවෙනි ආඥාව තුල අඩංගුයි. උන්වහන්සේ දසපනතේ දුන්නා වූ දෙවන ආඥාව කැපූ රූපයක් හෝ උඩහසේවත් පාත පොළවේවත් පොළවෙන් යට ජලෙහිවත් තිබෙන කිසිම දෙයක සමානත්වයක් හෝ ඊට සාදා නොගුණව ඊට නමස්කාර නොකරව සේවය නොකරව. එහෙනම් අපි උන්වහන්සේට මුළු ආත්මයෙන්ම ප්‍රේම කරනවා නම් උන්වහන්සේට මුළු හෘදයෙන්ම අපි උන්වහන්සේට ප්‍රේම කරනවා නම් අපි කවදාවත් වෙනත් රූපයක් සාදාගෙන උන්වහන්සේට හිමිතැනේ රූපයකට දීලා උන්වහන්සේට අගෞරව කරන්නේ නැහැ. එහෙනම් ඒ උන්වහන්සේ දීපු පළවෙනි ආඥාවට අඩංගුයි ඒ දසපනතේ දෙවෙනි ආඥාවත්. ඊළඟට දසපනතේ තුන්වෙනි පනත තාගේ දෙව් ස්වාමින් වහන්සේගේ නාමයෙන් නිකුරුණේ වේවා හරණු කරව. අපි උන්වහන්සේට මුළු හෘදයෙන්ම ප්‍රේම කරනවා නම් මුළු ආත්මයෙන් මුළු බුද්ධියෙන් උන්වහන්සේට සැබෑ ලෙස ප්‍රේමය කරනවා නම් අපි උන්වහන්සේගේ නාමයට අගෞරව වෙන විදිහට උන්වහන්සේගේ නාමයෙන් නිකුරුණේ වේවහාර කරන්නේ නැහැ. එහෙනම් උන්වහන්සේට අපි ප්‍රේම කරනවා නම් දසපනතේ තුන්වෙනි පනතත් උන්වහන්සේ දුන්නා වූ යේසුස් වහන්සේ දුන්නා වූ 52 පළවෙනි ආඥාව තුල අඩංගු වෙලා තිබෙනවා. ඒ වගේම හතරවෙනි පනත සබත් දවස සුද්ධ කොට පවත්වන්නට සිහි කරගනුව අපි උන්වහන්සේට මුළු හදවතින්ම ප්‍රේම කරනවා නම් අපි කවදාවත් ඒ සබත් දවස කඩ කරන්නේ නැහැ. ඒ සබත් දවස අපි අනිවාර්යයෙන්ම සුද්ධ කොට පවත්වනවා. ඒ කඩ කිරීමක් කරන්නේ නැහැ. උන්වහන්සේට ප්‍රේම කරන මිනිසෙක් නා. එහෙනම් උන්වහන්සේ දුන්නා වූ ඒ දසපනතේ පළවෙනි පනත් හතර උන්වහන්සේට මුළු හෘදයෙන් උන්වහන්සේට මුළු ආත්මයෙන් උන්වහන්සේට මුළු බුද්ධියෙන් ප්‍රේම කරනවා නම් මේ පනත් හතර රකින්නවා. එහෙනම් දසපනතේ පළවෙනි පනත් හතර ඒ යේසුස් වහන්සේ කීවා වූ ඒ ආඥා දෙකෙන් පළවෙනි ආඥාව තුල අඩංගු වෙලා තිබෙනවා. ඊළඟට අපි බලන්න යනවා දසපනතේ අනිත් 56 යේසුස් වහන්සේ දුන්නා වූ දෙවන පනත තුල ඒ දසපනතේ ඉතිරි 56 රැඳිලා තිබෙනවා. ඒ කොහොමද? උන්වහන්සේගේ වචනේ කියනවා දසපනතේ සඳහන් වෙනවා පස්වෙනි පනත හැටියට මවටත් පියාටත් ගෞරව කරව. මට මෙන් මගේ අසල්වාසියාටත් මම ප්‍රේම කරනවා නම් ඒ කියන්නේ තමාට මෙන් තමා අනිකාට ප්‍රේම කරනවා නම් තමාට මෙන් තමාගේ මවටත් පියාටත් ගෞරව කරනවා. ඒ නිසා උන්වහන්සේගේ වචනේ කියනවා දසපනතේ පස්වෙනි පනත හැටියට මවටත් පියාටත් ගෞරව කරව. මම මට මෙන්ම අනිකාටත් ප්‍රේම කරනවා නම් මම මගේ අම්මටත් තාත්තටත් ප්‍රේම කරනවා ගෞරව කරනවා. එහෙනම් උන්වහන්සේගේ වචනේ තුල පැහැදිලි තටමෙන් තගේ අසල්වාසියටත් ප්‍රේම කරන මිනිසෙන් නම් තමාගේ මවටත් පියාටත් ගෞරව කරනවා. ඒ වගේම දසපනතේ 6 වෙනි පනත මිනී නොමරව. මම මට මෙන් අනිකාටත් ප්‍රේම කරනවා නම් කවදාවත් අනිකාගේ ප්‍රාණය ඝාතනය කරන්න ප්‍රාණය නසන්න මා තුල එවඳු ආත්මයක් ඇති වෙන්නේ නැහැ. සුද්ධ මතෙව් සුභාරංචියේ 7 වෙනි පරිච්ඡේදයේ 12 වන පදයේ සඳහන් වෙනවා. නුඹලාට යමෙක් යමක් කරනවාට කැමැතිද? නුඹලාත් ඒ දේම ඔහුට කරන්න. උන්වහන්සේගේ වචනේ එතන තවත් පැහැදිලිව කියනවා වේවස්තාවත් අනාගත වාක්‍යයක් මේය. එහෙනම් උන්වහන්සේගේ වචනේ පැහැදිලි. මම මට මෙන් අනිකාට ප්‍රේම කරනවා නම් තමාට යමක් කරනවාට කැමතිද ඒ දේම ඔහුටත් කරන්නයි කියලා උන්වහන්සේගේ වචනේ සුද්ධ මතෙව් 7:12 කියද්දි එහෙනම් මම කැමතිද මගේ ප්‍රාණය කවුරු හරි නසනවාට මාගේ ප්‍රාණයට කවුරු හරි හානි කරනවාට ඒට මං අකමැති නම් කවදාවත් මම අනිකාට එලෙස කරන්නේ නැහැ. එහෙනම් උන්වහන්සේගේ වචනේ කියනවා දසපනතේ 6 වෙනි පනත හැටියට මිනී නොමරව. එහෙනම් පැහැදිලි උන්වහන්සේ තුල අනිකාට ප්‍රේම කරන මිනිසයා තටමින් තගේ අසල්වාසියටත් ප්‍රේම කරන මිනිසයා කවදාවත් මිනී මරන්නේ නැහැ. ඊළඟට 7 වෙනි පනත හැටියට කියනවා කාම මිත්‍යාචාර නොකරව. තටමින් තගේ අසල්වාසියටත් ප්‍රේම කරනවා නම් තමාට මින් තමා අනිකාටත් ප්‍රේම කරනවා නම් කවදාවත් ඔහු කාම මිත්‍යාචාරය කරන්නේ තවගෙනුගේ ආත්ම ගරුත්වය කෙලසන්නේ නැහැ. ඒ මිනිසයා තමාට ඒ දේ වෙනවාට අකමැති නම් තමාගේ ආත්ම ගරුත්වයට හානි වෙනවාට තමා අකමැති නම් තව කෙනෙකුගේ ආත්ම ගරුත්වය කෙලසන්නේ නැහැ. උන්වහන්සේගේ වචනේ පැහැදිලිව අපි දකිනවා. ඒ වාගේම උන්වහන්සේගේ වචනේ දසපනතේ 8 වෙනි පනත හැටියට සොරකම් නොකරව. ඒ වගේම සුද්ධ මතේ සුභාරංචියේ 7:12 කීවා වගේ තමාට යමක් කරනවාට කැමතිද ඒ දේ මොහුටත් කරන්නයි කියද්දි තමා කැමතිද තමාගේ දෙයක් කවුරුන් හෝ කොල්ල කනවට කවුරුන් හෝ සොරකම් කරනවාට
තමා අකමැති නම් අනුන්ගේ දේවල් සොරකම් කරන්නත් එපා. එහෙනම් තටමින් තගේ අසල්වාසියාට ප්‍රේම කරනවා නම් අසල්වාසියාගේ දී අනුන්ගේ දී තමා කොල්ල කන්නේ නැහැ, සොරකම් කරන්නේ නැහැ. ඒ වගේම දසවෙනි පනත හැටියට උන්වහන්සේ දෙනවා. තාගේ අසල්වාසියාගේ ගෙට ආශා නොවව, තාගේ අසල්වාසියාගේ භාර්යාවටවත් ඔහුගේ වැඩකරුවටවත් මෙලෙස අසල්වාසියාගේ කිසිම දෙයකට ආශා කරන්නේ නැහැ. තමාගේ දේවල් වලට අනිකා ආශා වෙලා ඒවා ගන්නවට තමා කැමති නම් තමා කවදාවත් අනිකාගේ දේවල් වලට ආශා වෙන්නේ නැහැ. එහෙනම් පැහැදිලි උන්වහන්සේ දුන්නා වූ දෙවන පනත, යේසුස් වහන්සේ දුන්නා වූ දෙවන පනත තටමින් තගේ අසල්වාසියට ප්‍රේම කරව යද්දී ඒ දස පනතේ ඉතිරි පනත් අවසාන පනත් 6 ඒ තුල අඩංගු වෙනවා. ඒ නිසා මිනිසියෙකුට කියන්න බෑ මේ පාපය අපි කරන්නේ නැහැ කියලා. සෑම උන්වහන්සේගේ වචනේ පැහැදිලිව කියනවා සියල්ලෝම පව් කරලා දෙවියන් වහන්සේගේ මහිමෙන් හීන වෙලා ඉන්නවයි කියලා. ඒ නිසා පාපයක් නැති මිනිසියෙක් මේ පොළවේ නැහැ. අද අපි කියනවා අපි පාපයෙන් ගැලවුණා, අපි පව්කමාව ලැබුවා කියලා මං ආරම්භයේදී මිනිස්සු ප්‍රකාශ කරනවයි කියලා කිව්වා. ඇත්තටම ඔබ පව්කමාව ලබලද? ඔබ පාපය අතහැරලද? ස්වාමින් වහන්සේ තුල ඔබට විමසන්න කාරණයක් තිබෙනවා. අපි පව්කමාව ලැබුවයි කිය මේ පණත් කඩ කිරීම තුල තවමත් සිටිනවා නම් ඔබේ මගේ ක්‍රිස්තියානිකාරකම කුමක්ද? පාපය අත්හැරපු මිනිසියෙකුට නැවත පාපයේ යෙදෙන්න පුළුවන්ද? උන්වහන්සේගේ වචනේ හිතෝපදේශ පොතේ 28 වන පරිච්ඡේදයේ 13 වන පදයේ සඳහන් වෙනවා. තමාගේ වරද සංගවන්නා සඵල නොවේ. ඒ කියාදී අත්හරිනු ලබන්නාට කරුණාව ලැබේ කියලා. ඒ නිසා උන්වහන්සේගේ වචනේ තුල අප පාපය කියාදී අත්හැරිය යුතු වෙනවා. ඒ නිසා අපි පව්කමාව ලැබුවයි කීවාට අපි ඇත්තටම උන්වහන්සේ තුල පාපයට කමාව ලබාගෙනද? උන්වහන්සේ තුල පාපය අතහැරලාද? පාපය සෝදාගෙනද? දැන් ඔබ මා දන්නවා පාපය කියන්නේ කුමක්ද? නොපනත්කම. උන්වහන්සේගේ පනත් ආරක්ෂා නොකිරීම පාපය. උන්වහන්සේගේ වචනේ පැහැදිලිව අපි ඒක යෝහන් පොතේ දැක්කා. ඒ නිසා අපි පව්කමාව ලැබුව මිනිස්සුયો නම් මේ පාපයන් අප තුල තව දුරටත් තිබෙන්න බෑ. ඒ නිසා යේසුස් වහන්සේ දුන්නා වූ ඒ ආඥා දෙක තුල මුළු වේවස්ථාවම ඒ දස පනතම අඩංගු වෙලා තිබෙනවා. ඒ නිසා මේ පනත් ආරක්ෂා කිරීම ඔබේ මගේ වගකීම හා ඔබේ මගේ ක්‍රිස්තියානි ගමනේ කොටසක්ව තිබෙනවා. ඒ නිසා මේ කැඩීම පාපයක් කොට තිබෙනවා. ඒ නිසා අද දවසේ අපි පාපය කුමක්ද කියන්නේ යන්න උන්වහන්සේගේ වචනේ තුලින් විමසා බැලුවා. ඒ නිසා දැන් අප පාපය කියන්නේ කුමක්ද කියලා උන්වහන්සේගේ වචනේ තුල දන්නවා. පාපය කියන්නේ නොපනත්කමයි. උන්වහන්සේගේ පනත් ආරක්ෂා නොකිරීමයි. එහෙනම් අපි උන්වහන්සේගේ පනත් මොනවාද කියලා අද දවසේ ඉගෙන ගන්න ලැබුවා. අපි විමසා බැලුවා. ඒ පනත් කඩ කිරීම පාපයයි කියලා අපි උන්වහන්සේගේ වචනෙන් දුටුවා. ඒ නිසා පාපය හඳුනාගත්ත ඔබමා දැන් පාපෙන් ඈත් වී සිටිය යුතුයි. අපගේ ජීවිතයේ සඵල වෙන පිණිස හිතෝපදේශ 28:13 කියනවා වගේ. එසේනම් සෙනෙහවන්තය අද දවසේ අපි පාපය කියන දේ හඳුනා ගන්න ලැබුවා. මේ පාපෙන් ගැලවෙන්නේ කොහොමද කියන කාරණය අපි ඊළඟ වැඩසටහන තුලින් බලන්ට යනවා. ඒ වැඩසටහන මා ඉදිරියේදී ඔබ වෙත ගෙනෙන්න යනවා. ඒ ගැලවීම කෙලෙසද අපූර්ම කරගන්නේ. පාපෙන් ගැලවෙන්නේ කොහොමද? මේ පාපෙන් ගැලවීම කියන්නේ කුමක්ද කියන කාරණේ අපි ඊළඟ වැඩසටහනේ විමසා බලමු. ඒ නිසා ස්වාමින් වහන්සේ තුල අද දවසේ අපි පාපය කියන්නේ කුමක්ද? වේවස්ථාව කියන්නේ මොකක්ද? උන්වහන්සේගේ පනත් මොනවාද කියන කාරණය උන්වහන්සේගේ වචනේ තුලින් දැනගනු ලැබුවා. ඒවා කඩ කිරීම පාපයයි කියලා අපි උන්වහන්සේ තුල දැනගත්තා. එහෙනම් මේ පාපය කිරීමෙන් වැළකීම ක්‍රිස්තුස් වහන්සේ තුල යේසුස් වහන්සේගෙන් ලෙයින් සේදුනා වූ අපට යුතුව තිබෙනවා. ඒ නිසා අපගේ ජීවිත සඵල වෙන පිණිස සියලු දෙනාම උන්වහන්සේගේ පනත් රකිමින් පාපයෙන් දුරව සිටින්නට උන්වහන්සේගේ කරුණාවත් අනුග්‍රහයත් මඟ පෙන්වීමත් ඔබට මට නිසකවම ලැබේවි. ඒ නිසා ඒට ඔබමා අතින් සිදුවිය යුතු කොටස එනම් පාපේ නොකර සිටීම ඔබට මටයි අයිති. උන්වහන්සේගේ වචනය කියනවා යක්ෂයාට ඉඩ නොදෙල්ලා. එහෙනම් ඉඩ දෙන්නේ ඔබයි මායි. ඒ නිසා උන්වහන්සේ නොදෙල්ලා කියලා වචනයක් පාවිච්චි කරේ. ඒ නිසා ඒ පාපයට ඉඩ නොදීමත් ඔබ මා අතින් සිදුවිය යුතු කාරණය. ඒ නිසා ඒට එලෙස සිටින ඔබට මට මල ක්‍රියා ගැන පසුතැවිලි වීමත් සමග දෙවියන් වහන්සේ වට කමාව දීම සිදු කරන්නේ කොහොමද? පාපයට කමාව ලැබෙන්නේ කෙලෙසද කියලා ඊළඟ වැඩසටහනේ සම්බ වෙන අභිප්‍රායන්. අද දවසේ මේ පණිවිඩය ස්වාමින් වහන්සේගේ නාමයෙන් ඔබ තුල තබමින් මේ තවත් මෙනෙහි කරමින් පාපෙන් දුරව සිටින්න,
පාපයේ හරියාකාරව හඳුනගෙන උන්වහන්සේගේ වචනයට අනුව ජීවත් වෙමින් පනත් රක්ෂා කරමින් පාපයට විරුද්ධව සිටින්න ඔබ සියලු දෙනාට කරුණාව ලැබේවයි කියලා ප්‍රාර්ථනා කරනවා. ජේසුස් පිහිටයි.